නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවම් මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථපිණ්ඩිකස්ස ආරාමේ. අථ ඛෝ අඤ්ඤතරා දේවතා අභික්කන්තාය රත්තියා අභික්කන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕභාසෙත්වා යේන භගවා තේනු උපසම්කමී උපසම්කමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨාසී ඒකමන්තං ත්ථිතා ඝෝසා දේවතා භගවන්තං ගාථාය අජ්ජභාසී. බහූ දේවා මනුස්සා ච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං අසේවනා ච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජා ච පූජනීයානං ඒතං මංගල මුත්තමං. පතිරූප දේස වාසෝ ච පුබ්බේ ච කත පුඤ්ඤතා අත්ථ සම්මා පණිධි ච ඒතං මංගල මුත්තමං. බාහු සච්ඡං ච සිප්පං ච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගල මුත්තමං. මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ අනාකුලා ච කම්මන්තා ඒතං මංගල මුත්තමං. දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගහෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං. ආරති විරති පාපා මජ්ජපානා ච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගල මුත්තමං. ගාරවෝ ච නිවාතෝ ච සන්තුට්ඨි ච කතඤ්ඤතා කාලේන ධම්ම සවනං ඒතං මංගල මුත්තමං. කන්ති ච සෝව චස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං. තපෝ ච බ්‍රහ්මචරියං ච අරිය සච්ඡාන දස්සනං නිබ්බාන සච්ච කිරියා ච ඒතං මංගල මුත්තමං. කුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති අසෝකං විරජං khemං ඒතං මංගල මුත්තමං. ඒතා දිසානි කତ୍වාන සබ්බත්තමපරාජිතා සබ්බත්ත සොත්තිං ගච්ඡanti තං තේසං මංගල මුත්තමන්ති. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ ජය මංගලං. යානීද භූතානි සමාගතානි බුම්මානි වා යානිව අන්තලික්ඛේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ඡ සුනත්තු භාසිතං තස්මාහි භූතානි සාමේත සබ්බේ. මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝ ච හරಂತಿ ඒ බලෙන්. තස්මා හි නේ රක්ඛත අප්පමත්තා යං කිංචි විත්තං ඉදවා හුරං වා සග්ගේසු වා යං රතනං පනීතං නනෝ සමං අත්ථි තථාගතේන ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ති හෝතු කයං විරාගං අමතං පනීතං යදග්ග ගා සක්‍ය මුනි සමාහිතෝ. නතේන ධම්මේන සමත්ති කිංචි ඉදම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ති හෝතු යම් බුද්ධ සෙට්ඨෝ පරිවಣ್ಣයි සුචින් සමාධිමානං තරිකඤ්ඤමාහු සමාධිනා තේන සමෝ න විජ්ජති ඉදම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ති හෝතු යේ පුග්ගලා අට්ඨ සතම්ප සත්තා චත්තාරි ඒතානි යුගානි හොಂತಿ. තේ දක්ඛිනෙය්‍යා සුගතස්ස ශාවකා ඒතේ සුදින්නානි මහප්ඵලානි. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ති හෝතු. යේ සුප්පයුත්තා මනසා දල්හේන නික්කාමිනෝ ගෝතම සාසනම්හි. තේ පත්තිපත්තා අමතං විගය්‍ය ලද්දා මුදා නිබ්බුතිං භුජ්ජමානා.. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ථි හෝතු. යටින්ද කීලෝ පඨවිංසිතෝ සියා චතුබ්බි වාතේහි අසම්පකම්පියෝ තතූපමං සප්පුරිසං වදාමි යෝ අරිය සච්ඡානි අවෙච්ඡ පස්සති. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ථි හෝතු. යේ අරිය සච්ඡානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපි තේ හොන්ති බුසප්පමත්තා නතේ භවං අට්ඨමං ආදියන්ති. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ථි හෝතු. සහා වස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවಂತಿ. සක්කාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලබ්බතං චාපි යදද්ධි කිංචින් චතූහ පායේහි ච විප්පමුත්තෝ ෂටාභිධානාභි අබබ්බෝකාතුං. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ථි හෝතු. කිංචාපි සෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදචේදසාවා අබබ්බෝ සෝ තස්ස පටිච්ඡාදාය අබබ්බතා දිට්ඨ පදස්ස වුත්තා. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ථි හෝතු. පනප්ප ගුම්බේ යථා පුස්සිතග්ගේ ගිම්හාන මාසේ පඨමස්මින් ඉම්හේ. තතූපමං ධම්ම වරං අදේසයි නිබ්බාන ගාමින් පරමං හිතාය. ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ථි හෝතු. වරෝ වරඤ්ඤු වරදෝ වරාහරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි. ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ථි හෝතු. හීනං පුරාණං නවං නත්ථි සම්භවං විරත්ත චිත්තා ආයතිකේ භවස්මින් තේ කීන බීජා අවිරුල්හිජ්ජන්දා නිබ්බන්ති ධීරා යථා යම් පදීපෝ. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සජ්ජේන සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි වා යානිව අන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි වා යානිව අන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි වා යානිව අන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවත්ථි හෝතු. ඒතේන සජ්ජ වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. ඒතේන සජ්ජ වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සජ්ජ වජ්ජේන සබ්බ දුක්ඛෝ විනස්සතු. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්ස කෝච සුභරෝච අප්පකිච්චෝච සල්ලවක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච බුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khemino හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතස්මින් තසා වා ථාවරා වා අනවසේසා දීඝා වා ඒ මහන්තා වා මජ්ක්‍ධිමා රස්සකානුකථූලා දිට්ඨා වා ඒව අද්දිට්ඨා ඒ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සබ්බවේසී වා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා නපරෝ පරං නිකුබ්බේත ඥාති මඤ්ඤේත කංච තිරං කංචි ගියා රෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛමිජ්ජෙය්‍ය මාතා යථා නියම් පුත්තං ආයුසා ඒක පුත්තමනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං. මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිත්තං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේතීති ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. විරූපක්ඛේහි මේ මෙත්තං මෙත්තං ඒරාපතේහි මේ ජભ්‍යා පුත්තේහි මේ මෙත්තං මෙත්තං කන්නා ගෝතමකේහි ච අපාදකේහි මේ මෙත්තං මෙත්තං දිපාදකේහි මේ චතුප්පදේහි මේ මෙත්තං මෙත්තං බහුප්පදේහි මේ මා මං අපාදකෝ හිංසි මා මං හිංසි දිපාදකෝ මා මං චතුප්පදෝ හිංසි මා මං හිංසි බහුප්පදෝ සබ්බේ සත්තා සබ්බේ පානා සබ්බේ භූතා ච කේවලා සබ්බේ භද්‍රානි පස්සන්තු මා කඤ්චි පාපමාගමා. අප්පමානෝ බුද්ධෝ අප්පමානෝ ධම්මෝ අප්පමානෝ සංඝෝ පමානවන්තානි සිරිංස පානි අහිවිජ්ජිකා සතපදි උන්නානාභි සරභූමූසිකා කතා මේ රක්ඛා කතා මේ පරිත්තා පටික්කමන්තු භූතානි සෝහං නමෝ භගවතෝ නමෝ සත්තානං සම්මා සම්බුද්ධානන්ති ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. අපේතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්පභාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නං පඨවිප්පභාසං තයජ්ජුගුද්ධා විහරේමු රත්තිං යේ බ්‍රාහ්මනා වේදගූ සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුත්තියා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ වාසම කප්පයිති. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. ඒවම් මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. තත්‍ර ඛෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝති. භදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝ සුම් භගවා ඒතදවෝච. භූත පුබ්බම් භික්ඛවේ දේවාසුර සංගාමෝ සමුප්පබ්බුල්හෝ අහෝසි. අථ ඛෝ භික්ඛවේ සක්කෝ දේවානමින්දෝ දේවේ තාවතිංසේ ආමන්තේසි. සචේ මාරිසා දේවානං සංගාම ගතානං උප්පජ්ජෙය්‍ය භයං වා චම්බිතත්තං වා ලෝමහංසෝ වා. මමේව තස්මින් සමයේ ධජග්ගං උල්ලෝකෙය්‍යාත. මමං හි වෝ ධජග්ගං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්බිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති. නෝ චේ මේ ධජග්ගං උල්ලෝකෙය්‍යාත අථ පජාපතිස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත. පජාපතිස්ස හි වෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්බිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති. නෝ චේ පජාපතිස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත. අථ වරුණස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත. වරුණස්ස හි වෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්බිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති. නෝ චේ වරුණස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යා අත ඊසානස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත ඊසානස්ස හි වෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්බි තත්තං වා ලෝමහංසෝ වා සෝ බහිස්සති. තං ඛෝ පන භික්ඛවේ සක්කස්ස වා දේවානමින්දස්ස ධජග්ගං උල්ලෝකයතං පජාපතිස්ස වා දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං වරුණස්ස වා දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං ඊසානස්ස වා දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යම් භවිස්සති භයං වා චම්බි තත්තං වා ලෝමහංසෝ වා සෝ පහියේතාපි නොහි පහියේත තං කිස්ස හේතු. සක්කෝ දේව භික්ඛවේ දේවා නමින්දෝ අවීත රාගෝ අවීත දෝසෝ අවීත මෝහෝ භීරු චම්බි උත්‍රාසී පලායීති. අහං ච ඛෝ භික්ඛවේ ඒවං වදාමි. සචේ තුම්හාකං භික්ඛවේ අරඤ්ඤගතානං වා රුක්ඛමූලගතානං වා ශුඤ්ඤාගාරගතානං වා uppajjeyya භයං වා චම්බි තත්තං වා ලෝමහංසෝ වා මමේව තස්මින් සමයේ අනුස්සරෙය්‍යාත. ඉති පිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. මමං හි වෝ භික්ඛවේ අනුස්සරතං යම් භවිස්සති භයං වා චම්බි තත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති. නෝ චේ මං අනුස්සරෙය්‍යාත අථ ධම්මං අනුස්සරෙය්‍යාත. සුවාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. ධම්මං හි වෝ භික්ඛවේ අනුස්සරතං යම් භවිස්සති භයං වා චම්බි තත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති. නෝ චේ ධම්මං අනුස්සරෙය්‍යාත අථ සංඝං අනුස්සරෙය්‍යාත. සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ. ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤත්ථෙත්තං ලෝකස්සාති. සංඝං හි වෝ භික්ඛවේ අනුස්සරතං යම් භවිස්සති භයං වා චම්බි තත්තං වා ලෝමහංසෝ වා සෝ පහිස්සති. තං කිස්ස හේතු තථාගතෝ භික්ඛවේ අරහං සම්මා සම්බුද්ධෝ වීත රාගෝ වීත දෝසෝ වීත මෝහෝ අභීරු අච්චම්බි අන්ත්‍රාසී අපලායීති. ඉදම වෝච භගවා ඉදං වත්වා සුගතෝ අතාපරං යේ තද වෝච සත්තා අරඤ්ඤේ රුක්ඛ මූලේ වා ශුඤ්ඤාගාරේව භික්ඛවෝ අනුස්සරේත සම්බුද්ධං භයං තුම්හාක නෝසියා නෝ චේ බුද්ධං සරෙය්‍යාත ලෝක ජෙට්ඨං නරාසභං අථ ධම්මං සරෙය්‍යාත නියානීකං සුදේසිතං නෝ චේ ධම්මං සරෙය්‍යාත නියානීකං සුදේසිතං අථ සංඝං සරෙය්‍යාත පුඤ්ඤත්ථෙත්තං අනුත්තරං ඒවං බුද්ධං සරන්තානං ධම්මං සංඝං ච භික්ඛවෝ භයං වා චම්බි තත්තං වා ලෝමහංසෝ න හෙස්සතීති. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බ. ඒවම් මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති වේලු වනේ කලන්දක නිවාපේ. තේන ඛෝ පන සමයේන ආයස්මා මහා කස්සපෝ පිප්ඵලී ගුහායං විහරති. ආබාධිකෝ දුක්ඛිතෝ බාලගිලානෝ। අථ ඛෝ භගවා සායන්හ සමයං පතිසල්ලානා ඔට්ඨිතෝ යේනායස්මා මහා කස්සපෝ තේන උපසංකමි උපසංකමිත්වා පඤ්ඤත්තේ ආසනේ නිසීදි. නිසජ්ජ ඛෝ භගවා ආයස්මන්තං මහා කස්සපං ඒතදවෝච කච්චි තේ කස්සප කමනීයං කච්චි යාපනීයං කච්චි දුක්ඛා වේදනා පටික්කමන්ති නෝ අභික්කමන්ති පටික්කමෝසානං පඤ්ඤායති නෝ අභික්කමෝති. න මේ භන්තේ කමනීයං න යාපනීයං බාල්ලා මේ දුක්ඛා වේදනා අභික්කමන්ති නෝ පටික්කමන්ති අභික්කමෝසානං පඤ්ඤායති නෝ පටික්කමෝති. සත්ති මේ කස්සප බොජ්ක්‍ධංගා මයා සම්මදක්ඛාතා භාවිතා බහුලීකතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති කතමේ සත්ත. සති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. ධම්ම විජය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. විරිය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. ප්‍රීති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. පස්සද්ධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. සමාධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. උපේක්ඛා සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති. ඉමේ ඛෝ කස්සප සත්ත බොජ්ක්‍ධංගා මයා සම්මදක්ඛාතා භාවිතා බහුලීකතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති. තග්ග භගවා බොජ්ක්‍ධංගා තග්ග සුගත බොජ්ක්‍ධංගාති. ඉදම වෝච භගවා අත්තමනෝ ආයස්මා මහා කස්සපෝ භගවතෝ භාසිතං අභිනන්දී උට්ඨාපි චායස්මා මහා කස්සපෝ ධම්මා ආබාධා තථා පාහිනෝ ඡායස්මතෝ මහා කස්සපස්ස සෝ ආබාධෝ අහෝසීති. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. ඒවම් මේ සුතං ඒකං සමයං භගවා සාවත්ථියං විහරති ජේතවනේ අනාථපිණ්ඩිකස්ස ආරාමේ තේන ඛෝ පන සමයේන ආයස්මා ගිරිමානන්දෝ ආබාධිකෝ හෝති දුක්ඛිතෝ බාල්ල ගිලානෝ. අථ ඛෝ ආයස්මා ආනන්දෝ යේන භගවා තේනු උපසංකමී උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදි ඒකමන්තං නිසින්නෝ ඛෝ ආයස්මා ආනන්දෝ භගවන්තං ඒතදවෝච ආයස්මා භන්තේ ගිරිමානන්දෝ ආබාධිකෝ දුක්ඛිතෝ බාල්ල ගිලානෝ සාධු භන්තේ භගවා යේනායස්මා ගිරිමානන්දෝ තේනු උපසංකමිතු අනුකම්පං උපාදායති. සචේ ඛෝ තුවං ආනන්ද ගිරිමානන්දස්ස භික්ඛුනෝ උපසංකමිත්වා දස සංඥා භාසෙය්‍යාසි. ඨානං ඛෝ පනේතං විජ්ජති යං ගිරිමානන්දස්ස භික්ඛුනෝ දස සංඥා සුත්වා සෝ ආබාධෝ ඨානාසෝ පටිප්පස්සම්බෙය්‍ය කතමා දස. අනිච්ච සංඥා අනත්ත සංඥා අසුභ සංඥා ආදීනව සංඥා පහාන සංඥා විරාග සංඥා. නිරෝධ සඤ්ඤා සබ්බ ලෝකේ අනභිරත සඤ්ඤා සබ්බ සංඛාරේසු අනිච්ච සඤ්ඤා ආනාපානසති. කතමා චානන්ද අනිච්ච සඤ්ඤා ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංඛිච්ඡති. රූපං අනිච්චං වේදනා අනිච්චා සඤ්ඤා අනිච්චා සංඛාරා අනිච්චා විඤ්ඤාණං අනිච්චන්ති ඉති ඉමේසු පංච සුපාදානක්ඛන්ධේසු අනිච්චානුපස්සී විහරති. අයං උච්චතානන්ද අනිච්ච සංඥා. කතමා චානන්ද අනත්ත සංඥා ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංඛිච්ඡති. චක්ඛුං අනත්තා රූපං අනත්තා සෝතං අනත්තා සද්දා අනත්තා ඝානං අනත්තා ගන්ධා අනත්තා ජිව්හා අනත්තා රසා අනත්තා කායෝ අනත්තා ඵොට්ටබ්බා අනත්තා මනෝ අනත්තා ධම්මා අනත්තාති. ඉති ඉමේසු ජසු අජ්ජතික බාහිරේසු ආයතනේසු අනත්තානුපස්සී විහරති. අයං උච්චතානන්ද අනත්ත සංඥා. කතමා චානන්ද අසුභ සංඥා. ඉධානන්ද භික්ඛු ඉමමේව කායං උද්ධම් පාදතලා අධෝ කේස මත්තකා තච පරියන්තං පූරං නානප්පකාරස්ස අසූචිනෝ පච්චවෙක්ඛති. අත්ථි ඉමස්මින් කායේ කේසා ලෝමා නඛා දන්තා තචෝ මංසන්නාහාරු අට්ඨි අට්ඨි මජ්ජා වක්ඛං හදයං යකනං කිලෝමකං පිහකං පප්පාසං අන්තං අන්ත ගුණං උදරියං කරීසං පිත්තං සෙම්මං පුබ්බෝ ලෝහිතං ස්වේදෝ මේදෝ අස්සු වසා කේලෝ සිංහානිකා ලසිකා මුත්තන්ති. ඉති ඉමස්මින් කායේ අසුභානුපස්සී විහරති. අයං උච්චතානන්ද අසුභ සංඥා. කතමා චානන්ද ආදීනව සංඥා. ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංඛිච්ඡති. බහෝ දුක්ඛෝ ඛෝ අයං කායෝ බහු ආදීනවෝ ඉති ඉමස්මින් කායේ විවිධා ආබාධා උප්පජ්ජන්ති. සේය්‍යට්ඨි ඉදං චක්ඛු රෝගෝ සෝත රෝගෝ ඝාන රෝගෝ ජිව්හා රෝගෝ කාය රෝගෝ සීස රෝගෝ කන්න රෝගෝ මුඛ රෝගෝ දන්ත රෝගෝ කාසෝ සාසෝ පිනාසෝ ඩහෝ ජරෝ කුජ්ජි රෝගෝ මුජ්ජා පක්ඛන්දිකා සූලා විසූචිකා කොට්ටං ගණ්ඩෝ කිලාසෝ සෝසෝ අපමාරෝ දද්දු කණ්ඩු කජ්ජු රකසා විතජ්ජිකා ලෝහිත පෙත්තම් මධුමේහෝ අංසා පිළිකා භගන්දලා පිත්ත සමුට්ඨානා ආබාධා සෙම්ම සමුට්ඨානා ආබාධා වාත සමුට්ඨානා ආබාධා සන්නිපාතිකා ආබාධා උතු පරිණාමජා ආබාධා විසම පරිහාරජා ආබාධා ඕපක්කමිකා ආබාධා කම්ම විපාකජා ආබාධා සීතං ඔන්නං ජිඝච්ඡා පිපාසා උච්චාරෝ පස්සා හෝති. ඉති ඉමස්මින් කායේ ආදීනවානුපස්සී විහරති. අයං උච්චතානන්ද ආදීනව සංඥා. කතමා චානන්ද පහාන සංඥා. ඉධානන්ද භික්ඛු uppannam කාම විතක්කං නාදි වාසේති පජහති විනෝදේති කියන්ති කරෝති අනභවං ගමේති. Uppannam ව්‍යාපාද විතක්කං නාදි වාසේති පජහති විනෝදේති කියන්ති කරෝති අනභවං ගමේති. Uppannam විහංසා විතක්කං නාදි වාසේති පජහති විනෝදේති කියන්ති කරෝති අනභවං ගමේති. උප්පන්නූපන්නේ පාපකේ අකුසලේ ධම්මේ නාදි වාසේති පජහති විනෝදේති කියන්ති කරෝති අනභවං ගමේති. අයං උච්චතානන්ද පහාන සංඥා. කතමා චානන්ද විරාග සංඥා. ඉධානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංඛිච්ඡති. ඒතං සත්තං ඒතං පණීතං යදිදං සබ්බ සංඛාර සමතෝ. සබ්බූපධි පටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ විරාගෝ නිබ්බානන්ති. අයං උච්චතානන්ද විරාග සංඥා කතමා චානන්ද නිරෝධ සංඥා ඉදානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා ඉති පටිසංකිච්ඡති. ඒතං සන්තං ඒතං පණීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බූපධි පටිනිස්සග්ගෝ තණ්හක්ඛයෝ නිරෝධෝ නිබ්බානන්ති. අයං උච්චතානන්ද නිරෝධ සංඥා කතමා චානන්ද සබ්බ ලෝකේ අනධිරත සංඥා ඉදානන්ද භික්ඛු යේ ලෝකේ උපාය උපාදාන චේතසෝ අධිට්ඨානාභිනිවේසානුසයා තේ පජහන්තෝ විරමති න උපාදීයන්තෝ. අයං උච්චතානන්ද සබ්බ ලෝකේ අනභිරත සංඥා කතමා චානන්ද සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා ඉදානන්ද භික්ඛු සබ්බ සංඛාරේහි අට්ඨියති හරායති ජිඝච්ඡති. අයං උච්චතානන්ද සබ්බ සංඛාරේසු අනිච්ච සංඥා කතමා චානන්ද ආනාපානසති. ඉදානන්ද භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභූජිත්වා උජුං කායං පණිධාය පරිමුඛං සතින් උප්පට්ඨපෙත්වා සෝ සතෝ වා අස්සසති සතෝ පස්සසති දීඝං වා අස්සසන්තෝ දීඝං අස්සසාමීති පජානාති දීඝං වා පස්සසන්තෝ දීඝං පස්සසාමීති පජානාති රස්සං වා අස්සසන්තෝ රස්සං අස්සසාමීති පජානාති රස්සං වා පස්සසන්තෝ රස්සං පස්සසාමීති පජානාති සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති සබ්බකාය පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති පස්සම්භයං කාය සංඛාරං අස්ස සිස්සාමීති සික්ඛති පස්සම්භයං කාය සංඛාරං පස්ස සිස්සාමීති සික්ඛති ප්‍රීති පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති ප්‍රීති පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති ප්‍රීති පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති සුඛ පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති සුඛ පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති චිත්ත සංඛාර පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති චිත්ත සංඛාර පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති පස්සම්භයං චිත්ත සංඛාරං අස්ස සිස්සාමීති සික්ඛති පස්සම්භයං චිත්ත සංඛාරං පස්ස සිස්සාමීති සික්ඛති චිත්ත පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති චිත්ත පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති අභිප්පමෝදයං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති අභිප්පමෝදයං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති සමාදාහං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති සමාදාහං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති විමෝචයං චිත්තං අස්ස සිස්සාමීති සික්ඛති විමෝචයං චිත්තං පස්ස සිස්සාමීති සික්ඛති අනිච්චානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති අනිච්චානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති විරාගානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති විරාගානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති නිරෝධානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති නිරෝධානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති පටිනිස්සග්ගානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති පටිනිස්සග්ගානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති අයං උච්චතානන්ද ආනාපානසති සචේකෝ තුවං ආනන්ද ගිරිමානන්දස්ස භික්ඛුනෝ උපසංකමිත්වා ඉමා දස සංඥා භාසෙය්‍යාසි ථානං ඛෝ පනේතං විජ්ජති යං ගිරිමානන්දස්ස භික්ඛුනෝ ඉමා දස සංඥා සුත්තාසු ආබාධෝ ඨානාසෝ පටිප්පස්සෙම්බියාති. අථ ඛෝ ආයස්මා ආනන්දෝ භගවතෝ සන්තිකේ ඉමා දස සංඥා උග්ගාහෙත්වා.. යේනායස්මා ගිරිමානන්දෝ තේන උපසංකමි උපසංකමිත්වා ආයස්මතෝ ගිරිමානන්දස්ස ඉමා දස සංඥා ආභාසි. අථ ඛෝ ආයස්තෝ ගිරිමානන්දස්ස ඉමා දස සංඥා සුත්වාසු ආබාධෝඨානාසෝ පටිප්පස්සම්භි. උට්ඨාපි චායස්මා ගිරිමානන්දෝ තම්මා ආබාධා තථා පාහීනෝ ච පානායස්මතෝ ගිරිමානන්දස්ස සෝ ආබාධෝ අහෝසීති. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. පරිත්තං යං බනන්තස්ස නිසින්නට්ඨාන දෝවනං උදකම්පි විනාසේති සබ්බමේව පරිස්සයං සොත්තිනා ගබ්බ උට්ඨානං යංච සාදේති තං කනේ තේරස්ස අංගුලිමාලස්ස ලෝකනාථේන භාසිතං කප්පට්ඨා ඉමා තේජං පරිත්තං තං භණාමහේ යතෝහං භගිනි අරියාය ජාතියා ජාතෝ නාභිජානාමි සංඛිච්ඡ පානං ජීවිතා ඕරෝපේතා තේන සච්චේන සොත්ති තේ හෝතු සොත්ති ගබ්බස්සාති. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. සිරිදිති මති තේජෝ ජය සිද්ධි මහිද්ධි මහා ගුණං අපරිමිත පුඤ්ඤාධිකාරස්ස සබ්බාන්තරාය නිවාරණ සමත්තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. දුහිද්දිංස මහා පුරිස ලක්ඛණානුභාවේන අසිත්‍යානුභියංජන ලක්ඛණානුභාවේන අට්ඨුත්තර සත මංගල ලක්ඛණානුභාවේන ජබ්බන්න රස්යානුභාවේන කේතුමාලානුභාවේන දස පාරමිතානුභාවේන දස උපපාරමිතානුභාවේන දස පරමත්ත පාරමිතානුභාවේන සීල සමාධි ප්‍රඥානුභාවේන බුද්ධානුභාවේන ධම්මානුභාවේන සංඝානුභාවේන තේජානුභාවේන ඉද්ධ්‍යානුභාවේන බලානුභාවේන ඤෙය්‍ය ධම්මානුභාවේන චතුරාසීති සහස්ස ධම්මක්ඛන්ධානුභාවේන නවලෝකෝත්තර ධම්මානුභාවේන අට්ඨංගික මග්ගානුභාවේන අට්ඨ සමාපත්ත්‍යානුභාවේන ජල විඤ්ඤානුභාවේන මෙත්තා කරුණා මුදිතා උපේක්ඛානුභාවේන සබ්බ පාරමිතානුභාවේන රතනත්‍රය සරණානුභාවේන මය්හං සබ්බ රෝග ශෝක උපද්දව දුක්ඛ දෝමනස්සුපායාසා විනස්සන්තු සබ්බ සංකප්පා මය්හං සමිජ්ඡන්තු දීඝායුකෝ හෝතු සතවස්ස ජීವೇන සමංගිකෝ හෝතු සබ්බදා. ආකාශ පබ්බත වන භූමි තටාක ගංගා මහා සමුද්ද ආරක්ඛක දේවතා සදා තුම්හේ අනුරක්ඛන්තු සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන බුද්ධ රතනං ධම්ම රතනං සංඝ රතනං තින්නං රතනං ආනුභාවේන චතුරාසීති සහස්ස ධම්මක්ඛන්ධානුභාවේන පිටකත්ථානුභාවේන ජින ශාවකානුභාවේන සබ්බේ මේ රෝගා සබ්බේ මේ භයා සබ්බේ මේ අන්තරායා සබ්බේ මේ උපද්දවා සබ්බේ මේ දුන්නිමිත්තා සබ්බේ මේ අවමංගලා විනස්සන්තු. ආයු වඩ්ඩකෝ ධන වඩ්ඩකෝ සිරි වඩ්ඩකෝ යස වඩ්ඩකෝ බල වඩ්ඩකෝ වන්න වඩ්ඩකෝ සුඛ වඩ්ඩකෝ හෝතු සබ්බදා දුක්ඛා රෝග භයා වේරා ශෝකා සබ්බේ උපද්දවා අනේකා අන්තරායාපි විනස්සන්තු ච තේජසා. ජය සිද්ධි ධනං ලාභං සොත්ති භාග්‍යං සුඛං බලං සිරි ආයුච වන්නෝච භෝග චුද්ධි ච යසවා සතවස්සා ච ආයුච ජීව සිද්ධි භවන්තු තේ. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. දිසාසු දස භාගේසු තිතා බුද්ධානුභාවතෝ.. වේරාදී අන්තරායාපි විනස්සන්ති අශේෂතෝ ඒවමාදී ගුණෝපේතං පරිත්තං තං භණාමහේ. පදුමුත්තරෝ පුරස්ථිමායං අග්ගිමහිජේච රේවතෝ දක්ඛිනේ කස්සපෝ බුද්ධෝ නිරිතේච සුමංගලෝ පජ්ජිමේච සිකී බුද්ධෝ වායාවියාමේ දංකරෝ උත්තරෝ පියදස්සීච ඊසානේ දීපංකරෝ පඨවියා කකුසන්ධෝච ආකාසේ සරණංකරෝ ඒවං දස දිසා චේච සබ්බේ බුද්ධා පතිට්ඨිතා අච්ඡන්තරාය සබ්බේ තේ ශෝකාරෝග භයාපි ච විනස්සන්තු සදා මය්‍යං සබ්බිරියාපතේසු ච යක්ඛාදි දේවතා හීච රාජචෝරාරියග්ගිහි අමුනුස්සේහි සබ්බේහි තිරච්ඡානක ගතේහි ච සබ්බේ උපද්දවා ජාතා විනස්සන්තු අශේෂතෝ. සිරස්මින් තේ බුද්ධ සෙට්ඨෝ සාරිපුත්තෝ ච දක්ඛිනේ වාමංසේ මොග්ගල්ලානෝ තේ පුරතෝ පිටකත්තයං පජ්ජිමේ තව ආනන්දෝ චතුද්දිසා කීනාසවා සමන්තා ලෝකපාලාච ඉන්ද දේව ච බ්‍රහ්ම ච ඒතේසං ආනුභාවේන සබ්බූපද්දමුපද්දවා අනේකා අන්තරායාපි විනස්සන්තු අශේෂතෝ. ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා ඒතේන සජ්ජ වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. බුද්ධෝ තිලෝක සරණෝ බුද්ධෝ සිරියෝ තමෝනුදෝ ඒවං තං සරණං කේමං බුද්ධෝ මේ සරණං වරං ගච්ඡාමි සරණං බුද්ධං නත්ථි මය්‍යං භයං සදා. ධම්මෝ තිලෝක සරණෝ ධම්මෝ සූරියෝ තමෝනුදෝ ඒවං තං සරණං කේමං ධම්මෝ මේ සරණං වරං ගච්ඡාමි සරණං ධම්මං නත්ථි මය්‍යං භයං සදා. සංඝෝ තිලෝක සරණෝ සංඝෝ සූරියෝ තමෝනුදෝ ඒවං තං සරණං කේමං සංඝෝ මේ සරණං වරං ගච්ඡාමි සරණං සංඝං නත්ථි මය්‍යං භයං සදා. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි උග්ගෝසයුන් දේව ගණා පසන්නා ඒතේන සජ්ජේන ජයස්සු මය්‍යං. තන්නං කරෝ මහා වීරෝ මේධං කරෝ මහා යසෝ සරණං කරෝ ලෝකහිතෝ දීපංකරෝ ජුතින්ධරෝ කොණ්ඩඤ්ඤෝ ජනපාමොක්ඛෝ මංගලෝ පුරිසාසභෝ සුමනෝ සුමනෝ ධීරෝ රේවතෝ රතිවද්ධනෝ සෝභිතෝ ගුණ සම්පන්නෝ අනෝමදස්සී ජනුත්තමෝ පදුමෝ ලෝක පජ්ජාතෝ නාරදෝ වරසාරථී පදුමුත්තරෝ සත්තසාරෝ සුමේධෝ අග්ගපුග්ගලෝ සුජාතෝ සබ්බ ලෝකග්ගෝ පියදස්සී නරාසභෝ අත්ථදස්සී කාරුණිකෝ ධම්මදස්සී තමෝනුදෝ සිද්ධත්ථෝ අසමෝ ලෝකේ තිස්සෝ වරද සංවරෝ පුස්සෝ වරද සම්බුද්ධෝ විපස්සී ච අනූපමෝ සිකී සබ්බහිතෝ සත්තා වෙස්ස භූ සුඛදායකෝ කකුසන්ධෝ සත්තවාහෝ ගෝනාගමනෝ රණංජහෝ කස්සපෝ සිරි සම්පන්නෝ ගෝතමෝ සක්‍ය පුංගවෝ තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච තෙපි මං අනුරක්ඛන්තු ආරෝග්‍යේන සුඛේන චාති. යං දුන්නිමිත්තං අවමංගලං ච යෝ චාමනාපෝ සකුණස්ස සද්දෝ පාපග්ගහෝ දුස්සුපිනං අකන්තං බුද්ධානුභාවේන විනාසමෙන්තු. යං දුන්නිමිත්තං අවමංගලං ච යෝ චාමනාපෝ සකුණස්ස සද්දෝ පාපග්ගහෝ දුස්සුපිනං අකන්තං ධම්මානුභාවේන විනාසමෙන්තු. යං දුන්නිමිත්තං අවමංගලං ච යෝ චාමනාපෝ සකුණස්ස සද්දෝ පාපග්ගහෝ දුස්සුපිනං අකන්තං සංඝානුභාවේන විනාසමෙන්තු. දුක්ඛප්පත්තා ච නිදුක්ඛා භයප්පත්තා ච නිබ්භයා ශෝකප්පත්තා ච නිස්සෝකා හොන්තු සබ්බේපි පාණිනෝ. එත්තාවචා ච අම්මේහි සබ්බදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා.. දානං දදන්තු සද්ධාය සීලං රක්ඛන්තු සබ්බතා භාවනා විරතා හොන්තු ගච්ඡන්තු දේවතා ගතා. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යම් බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ. නක්ඛක්ඛ යක්ඛ භූතානං පාපග්ගහා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු මය්‍යං උපද්දවේ. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා. චිරන් රක්ඛන්තු සම්බුද්ධ දේශනං චිරන් රක්ඛන්තු සම්බුද්ධ ශාසනං චිරන් රක්ඛන්තු මං පරන්ති. සම්බුද්ධ ශාසන වරං යති පුංගවංච සම්පාලනාය පටිලද්ධ වරෝ මහිද්දී. පුඤ්ඤානි මානි අනුමෝදීය වාසුදේවෝ පාලේතු මං සතත සාත හිතා වගන්තෝ. සම්බුද්ධ ශාසන වරං ඉදරෝහණස්මින් සම්පාලනාය පටිලද්ධ වරෝ යසස්සී. පුඤ්ඤානුමෝදීය සලානන දේව රාජා පාලේතු සන්තත මමං සුඛමාවහන්තෝ. සම්බුද්ධ පාද වරලාංඡන සෝභිතස්මින් වාසෝ සමන්ත ගිරි මුද්දනී දේව රාජා. පුඤ්ඤානුමෝදීය ඉදං සුමනාභිදානෝ පාලේතු සන්තත මමං සුඛමාවහන්තෝ. සංසුද්ධ තේජ ජල ඍද්ධිමානුභාවෝ යෝ අය්‍ය නායක ඉති රීත චාරු දේවෝ පුඤ්ඤානි මානි අනුමෝදීය මෝදමානෝ. පාලේතු සන්තත මමං සුඛමා වහන්තෝ. රාම මාසජ්ජ ලංකායන් ලද්ද රාජත්තනෝ යසෝ විභීෂණං ච දේවේසෝ ඉදං පුඤ්ඤානුමෝදතු. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. ඉමිනා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියා. එත්තාවචාච අම්මේහි සබ්බදම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවචාච අම්මේහි සබ්බදම් පුඤ්ඤ සම්පදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවචාච අම්මේහි සබ්බදම් පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ සංඝ සුපටිපන්න අනුත්තර. මෝහන්ධකාර සම්මෝහ ලෝකේ මෝහ විද්වංසනං දීපාලෝකේන පූජේමි සම්බුද්ධං ලෝක පූජිතං. සංසාර සින්ධු සරණං khemං නිබ්බාන ගාමිනී දීපාලෝකේන පූජේමි සද්ධම්මං ජින දේශිතං. සද්ධම්ම රාජ තනුජං සෙට්ටං අරිය පුග්ගලං දීපාලෝකේන පූජේමි පුඤ්ඤත්තෙක්තං අනුත්තරං. මෝහන්ධකාර සම්මෝහ ලෝකේ මෝහ විද්වංසනං දීපාලෝකේන පූජේමි සම්බුද්ධං ලෝක පූජිතං. සංසාර සින්ධු සරණං khemං නිබ්බාන ගාමිනී දීපාලෝකේන පූජේමි සද්ධම්මං ජින දේශිතං. සද්ධම්ම රාජ තනුජං සෙට්ටං අරිය පුග්ගලං දීපාලෝකේන පූජේමි පුඤ්ඤත්තෙක්තං අනුත්තරං. සාධු සාධු.